අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 හරි දෙ හරියටම කියන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම වත්සලා හෙට්ටිමුල්ල ප්‍රථමයෙන් පුවත් සිරස්තල විදුලිය කපනවාද නැද්ද අවසන් තීරණය අද දහවල් විදුලිය නිෂ්පාදනයට ලබා දෙන ඉන්ධන පිළිබඳවත් සාකච්ඡාවක් රන්ජන් ශ්‍රේෂ්ඨාධිකරණය හමුවට अखंड पसन दिन मेरठ कोविड आसादी जाति मेरठ कोरोना मरण वल्ट राज्य संपूर्ण सजित පවතින විදුලි අර්බුදය හමුවේ අද දින සිට විදුලි කප්පාදුවක් සිදු කරන බව ලංකා විදුලි බල මණ්ඩලයේ ඉංජිනේරු සංගමය ඊයේ ප්‍රකාශ කළා. කෙසේ වෙතත් ඒ සම්බන්ධයෙන් වන අවසන් තීරණයක් ගැනීම සඳහා මෙවන් විට විශේෂ සාකච්ඡාවක් පැවැත්වෙනවා. එහි තීරණය අනුව අද දින සිට විදුලිය කප්පාදුවක් සිදු කරන්නේද යන්න පිළිබඳ අවසන් තීරණයක් ප්‍රකාශයට පත් කෙරෙනු ඇත. පවතින විදුලි අර්බුදය තවදුරටත් බරපතල තත්වයට පත්වෙමින් තිබෙනවා. ඇතැම් බලාගාරවල විදුලි නිෂ්පාදනය සඳහා අවශ්‍ය දැවි තෙල් අවසන්. කැලණිතිස්ස බලාගාරයට අවශ්‍ය ඩීසල් පවතින්නේද තවත් දින කිහිපයකට පමණයි. මේ වන විට නොරචෝලේ බලාගාරයේ ජන නියන්ත්‍රයක් අක්‍රිය වීමෙන් මෙගාවොට් 300ක ධාරිතාවයක් ජාතික විදුලි බල පද්ධතියට අහිමි වී අවසන්. සපුගස්කන්ධ බලාගාරයටත් අවශ්‍ය දැවි තෙල් අවසන් වීම නිසා මෙගාවොට් 108ක් ජාතික විදුලි බල පද්ධතියට අහිමි වී තිබෙනවා. විදුලි යොදා විදුලිය උත්පාදනය කරන බලාගාරය දැන් පවතින්නේ අවදානම් තත්වයකයි. විදුලිය නිෂ්පාදනය කිරීම සඳහා අවශ්‍ය දැවි තෙල් ප්‍රමාණය පිළිබඳව සාකච්ඡාවක් විදුලි බල අමාත්‍ය ගාමිණී ලොකුගේ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්වීමට නියමිතයි. මේ අතර පවතින තෙල් අර්බුදය හමුවේ විදුලිය උත්පාදනය කිරීමට ගැටලු මතුවෙති නිසා අද දින පැයක කාලයක් සහ හෙට දින පැය දෙකක කාලයක් විදුලි කප්පාදුවක් සිදු කිරීමට තීරණය කර ඇති බව විදුලි බල මණ්ඩලයේ ඉංජිනේරු සංගමය ඊයේ ප්‍රකාශ කළා. එය අදියර 4ක් යටතේ දිවයින පුරාම සිදු කරන බවයි ඔවුන් ප්‍රකාශ කළේ. දැන් මේ ඉන්ධන තත්ත්වය මේ විදිහට ගියොත් එම අපිට සිද්ධ වෙනවා හෙට දිනේ පැයක විදුලි කප්පාදුවකටත් ඒකම අනිද්දා වගේ වෙනකොට එය පැයක විනාඩි 45ක් එහෙනම් පැය දෙකක් පමණ එක පාරිභෝගිකකින් විදුලිය කප්පාදු කරන්න වෙනවා. කෙසේ වෙතත් ඒ සම්බන්ධයෙන් වන අවසන් තීරණයක් ගැනීම සඳහා මේ වන විට සාකච්ඡාවක් පැවැත්වෙනවා. එහිදී අද දිනේ විදුලි කප්පාදුවක් සිදු කරනවාද නැද්ද යන්න පිළිබඳව අවසන් තීරණයක් ගන්නා බවයි විදුලි බල මණ්ඩලයේ මාධ්‍ය ප්‍රකාශක ඇන්ඩ්‍රූ නවමනී මහතා අපකල විමසීමකදී ප්‍රකාශ කළේ. අධිකරණයට අපහාස කළේයි චෝදනා කරමින් දැනට රක්ෂිත බන්ධනාගාරගත කර සිටින රන්ජන් රාමනායක මහතාට එරෙහිව ගොනු කර තිබෙන දෙවන පැමිණිල්ල මාර්තු මාස 9 වනදා යළි කැනවන ලෙස ශ්‍රේෂ්ඨාධික නියනියම කළා. ඒ ඇතුළු අධිකරණ පුවත් කිහිපයක් කැටියෙන් දැන් අධිකරණයට අපහාස කළේයි චෝදනා කරමින් දැනට රක්ෂිත බන්ධනාගාරගත කර සිටින රන්ජන් රාමනායක මහතාට එරෙහිව ගොනු කර තිබෙන දෙවන පැමිණිල්ල මාර්තු මාස 9 වනදා යළි කැඳවන ලෙස ශ්‍රේෂ්ඨාධිකරණය නියම කළා. එම පැමිණිල්ල අද එස් තුරේ රාජා යසන්ත කෝදාගොඩ සහ HMD නවාස් යන මහතුරුන්ගෙන් සමන්විත ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ල ඉදිරියේ කැඳවනු ලැබුවා. එහිදී රන්ජන් රාමනායක මහතා වෙනුවෙන් පෙනී සිටි නීතිඥ අශාන් ප්‍රනන්දු මහතා අධිකරණය හමුවේ ඉල්ලීමක් කරමින් මෙම නඩුව කැඳවීම සඳහා දිනයක් ලබා දෙන ලෙස ඉල්ලා සිටියා. එම ඉල්ලීම සලකා බැලූ ත්‍රිපුද්ගල විනිසුරු මඩුල්ල පැමිණිල්ල නැවත මාර්තු මාස 9 වනදා කැඳවීමට නියම කළා. මෙහිදී විනිසුරු තුරේ රාජා මහතා මතු කළ ප්‍රශ්නයකට පිළිතුරු දුන් රන්ජන් රාමනායක මහතා වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරයා තම සේවාදායකයාට බන්ධනාගාරය තුලදී මාර්ගගත ක්‍රමවේදයට අධ්‍යයන කටයුතු වල නිරත වීම සඳහා අවස්ථාව සැලසී ඇති බව දන්වා සිටියා. 2015 වසරේදී දෙමටගොඩ ප්‍රදේශයේදී තරුණයෙකු පැහැරගෙන ගොස් අයුතු ලෙස සිරකර තබා පහර දීම ඇතුළු චෝදනා එල්ල වී සිටින හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රිනී හිරුනිකා ප්‍රේමචන්ද්‍ර මහත්මියට එරෙහිව ගොනු කර තිබෙන නඩුවේ විභාගය මැයි මාස 23 වනදා ආරම්භ කරන බව කොළඹ මහාධිකරණය අද නියම කළා. මෙම නඩුව අද කොළඹ මහාධිකරණ විනිසුරු අමල් රණරාජා මහතා ඉදිරියේ කැඳවනු ලැබුවා. එහිදී විනිසුරුවරයා නියෝග කළේ මෙම නඩුවේ සාක්ෂි විභාගය මාර්තු මාස 23 වනදා ආරම්භ කරන බවයි. එහිදී සාක්ෂිකරුවන්ට අධිකරණයේ හමුවේ පෙනී සිටින ලෙස දන්වා සිතාසි නිකුත් කරන ලෙසද විනිසුරුවරයා නියෝග කළා.
දෙදහස් දහසේ වසරේදී රියනුතරක් සිදු කිරීම සම්බන්ධයෙන් තමන්ට එරෙහිව කොළඹ මහාධිකරණයේ හමුවේ ගොනු කර තිබෙන නඩුවේ විභාගය අත්හිටුවන ලෙස ඉල්ලා හිටපු අමාත්‍ය පාට්ලි චම්පික රණවක මහතා ඉදිරිපත් කර තිබෙන ප්‍රතිශෝධන පෙත්සම වැඩිදුර කරුණු තහවුරු කිරීම සඳහා පෙබරවාරි මාස 21 වනදා කැඳවන ලෙස අභ්‍යාචනාධිකරණය නියම කළා. මෙම පෙත්සම අද මේනකා විජේසුන්දර සහ එස් කුමාරන් රත්නම් යන මහත්ම මහත්මීන්ගෙන් සමන්විත අභ්‍යාචනාධිකරණ විනිසුරු මඩුල්ල ඉදිරියේ කැඳවනු ලැබුවා. කොළඹ ජාතික රෝහලේ කොවිඩ් ආසාදිතයින් යලිත් ඉහළ ගොස් ඇති බව එම රෝහලේ නියෝජ්‍ය අධ්‍යක්ෂ වෛද්‍ය චන්දන ගජනායක මහතා පවසනවා. මේ අතර අකණ්ඩව පස්වන දිනටත් දෛනික කොවිඩ් ආසාදිතයින් 800 සීමාව ඉක්මවා ඊයේ වාර්තා වුණා. දැන් කොවිඩ් සවිස්තර වාර්තාව. කොළඹ ජාතික රෝහලේ කොවිඩ් ආසාදිතින්ගේ යලි වැඩිවීමක් පෙන්නුම් කරන බව එම රෝහලේ නියෝජ්‍ය අධ්‍යක්ෂ වෛද්‍ය චන්දන ගජනායක මහතා ප්‍රකාශ කළා. නැවත වතාවක් ශ්‍රී ලංකාවේ කොවිඩ් 19 රෝගය විශාල ලෙස පැතිරෙන බව අපිට පෙනී ගිහිලා තියෙනවා. දැන් අද වෙනකොට ජාතික රෝහලේට කොවිඩ් 19 රෝගී නැතුළු වීමේ වැඩිවීමක් අපිට දක්නට ලැබෙනවා. ඉතින් රෝහල පහුගිය කාලේ කොවිඩ් 19 අයින් වෙලා නැවත වතාවක් සාමාන්‍ය රෝගීන්ට සාමාන්‍ය ශල්‍ය කර්ම වලට ප්‍රතිකාර කිරීම ආරම්භ කරා. නමුත් දැන් නැවත වතාවක් අපිට සාමාන්‍ය ශල්‍ය කර්ම වලට තියෙන ප්‍රමුඛතාවය අඩු කරලා කොවිඩ් 19 රෝගීන් බලා ගන්නත් කොවිඩ් 19 රෝගීන්ට දැඩි සත්කාරයකින් වෙන් කරන්නත් සිද්ධ වෙමින් පවතිනවා. ජාතික රෝහලේ කාර්ය මණ්ඩලය යම්කිසි ප්‍රමාණයක් ආසාදනය ලක් වුණා. හෙද කාර්ය මණ්ඩලය පමණක් නෙමෙයි අනිකුත් කාර්ය මණ්ඩලයේ කට්ටියත් ආසාදනයට ලක් වුණා. 60ක්ම වගේ විශාල ප්‍රමාණයක් ආසාදනය ලක්ුණේ නැහැ. ඊට වඩා අඩු ප්‍රමාණයක්. ඉතින් මේ தත්ත්වය සියලුම දෙනාට හොඳ නැහැ. සෑම දෙනාගෙන්ම ඉල්ලා සිටින කැමැති පුළුවන් තරම් පරිස්සම් වෙන්න ඔබ එන්න ලබාගෙන නැත්නම් හැකි ඉක්මනින් ඔබගේ එන්නත ලබා ගන්න. අකණ්ඩව පස්වන දිනටත් මෙරට කොවිඩ් 19 ආසාදිතයින් 800 සීමාව ඉක්මවා වාර්තා වුණා. ඉන් පැහැදිලි වන්නේ මෙරට කොවිඩ් ආසාදිත පුද්ගලයන්ගේ සංඛ්‍යාව යලිත් ඉහළ ගොස් ඇති බවයි. ඊයේ වාර්තා වූ කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 838ක්. ඒ සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයින්ගේ සංඛ්‍යාව 601,886ක් දක්වා ඉහළ ගියා. ඉන් පුද්ගලයන් 576,114 දෙනෙකු මෙවන විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති අතර වෛරසය ආසාදනය වීම හේතුවෙන් තවදුරටත් පුත්කලින් 10,473 දෙනෙකු රෝහල් ගතව ප්‍රතිකාර ලබනවා. කොවිඩ් ආසාදිතව මියගිය මරණ 15ක් පිළිබඳ තොරතුරු සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් තහවුරු කර තිබුණා. ඒ සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 15,299ක් දක්වා ඉහළ ගියා. කොරෝනා අවදානම පිළිබඳ මුලින්ම දැනුම් දුන්නේ තමන් බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ කිසිවක් රජය පිළිගත්තේ නැති බවයි විපක්ෂ නායකවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. කවුද කොරෝනා ගැන පළමුවෙන්ම පාර්ලිමේන්තුවේ කතා කරලා මේ අවදානම් තත්ත්වය පෙන්වලා දුන්නේ? වෙන කවුරුත් නෙවෙයි අපි. කවුද ඉස්සල්ලාම කිව්වේ මුවාවරණ ටික රටේ ජනතාවට නොමිලේ ලබා දෙන්නේ කියලා? නියමිත කමිටියේ මුවාවරණ. ඒක කියනකොට එවකට සෞඛ්‍ය ඇමතිවරිය මට hina වුණා. මට කිව්වා විහිළු කරන්න බෑ කියලා. මට කිව්වා මුහුණු ආවරණ වලින් වැඩක් නැහැ කියලා. දැන් මොකද්ද කියන්නේ? හැමෝටම කියනවා මුහුණු ආවරණ පළඳින්නේ කියලා. අපි එදා කිව්වා රටක විදේශිකින් ඇතුල් වෙනකොට හොඳින් පරීක්ෂා කරලා ගන්නයි කියලා. මේ දූපතක් හැටියට අපිට තිබුණා මේ මරණ ප්‍රමාණය ඉතාමත්ම අඩු මට්ටමක තබන්නේ. මම මේ ආණ්ඩුවට කියන්න කැමතියි මේ කොරෝනා වලින් සිදුණු මේ මරණ 15,000ට වැඩි ප්‍රමාණයක මේ ආණ්ඩුව වග කියන්නට ඕන. හරියට අපි කියන්නේ නිවැරදිව ක්‍රියාත්මක කරා නම් මේ මරණ සිදුවෙන්නේ නැහැ. මේ වටිනා ජීවිත ආරක්ෂා වෙනවා. ओमिक्रॉन वायरस प्रभेदे कोविड वसंगते नव अधेरकट पेमिन अति बव लोक सौख्य संविधाने यूरोपीय अध्यक्ष वरया पवसनवा. बेल्जियम में कोविड सीमावंट एरहिव तवमात विरोधतावान पेवत्वेन बवाई विदेश माध्य वार्ता करांडे. देन लोक कोविड तत्वय පසුගිය කාල සීමාව තුල නිරන්තරයෙන්ම බෙල්ජියමේ කොවිඩ් සීමාවන්ට එරෙහිව විරෝධතාවන් පවත්වනු ලැබුවා. මේ අතර ඊයේත් 50,000ක් පමණ විරෝධතාකරුවන් බෙල්ජියම් අගනුවරට එක්ව තිබෙනවා. මෙය පසුගිය මාස කිහිපය තුල පැවති විරෝධතා රැල්ලන්හි විශාලතම විරෝධතාවය බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. බ්‍රසල්ස් නගරය හරහා රැස්ව සිටි විරෝධතාකරුවන් මැඩ පැවැත්වීමට එරට පොලිසිය ජල සහ කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කර තිබෙනවා.
ओमिक्रोन वायरस प्रभेदय कोविड वसंगते नव अधियरेकट पेमिनति बेविन एय यूरोपे अवसानेकट गेनया हेकि बव लोक सौख्य संविधानीये यूरोपीय अध्यक्ष हैंस क्लूगो पवसनवा ए अनुव मे वसरे मार्तु मस वन विट यूरोपियन गेन 60%कट वायरसय आसादनीय विय हेकि बवई क्लूगो वेडितुरटत प्रकाश कले मेवन विट वार्ता वियते समस्त गोलीय कोविड आसादितीन संख्याव 35 कोटी 21 लक्ष 26 दहस 900 हताक वार्ता वियते समस्त मरण संख्याव 56 लक्ष 14 दहस 788 दन देशपालन वेदिकावेन असुनु कथा හැම මාසෙම සතියකම ස්ටොක් රිවීටිමක් තියෙනවා අවශ්‍ය කරන තෙල් ප්‍රමාණය අනිවාර්යයෙන්ම දැනුවත් කරන්න ඕන රස විස දන්න බල ශක්ති ඇමතිවරයයි විදුලි බල ඇමතිවරයයි මුදල් ඇමතිවරයයි තුන්දෙනාම ඉන්නවා අපි දිගු කාලිනව හිතන්නේ නැතුව වැඩ කිරීම තුළ අද මේ තත්ත්වෙට පත් වෙලා තියෙනවා මාධ්‍ය හැමදාම කියන්නේ හෙට තෙල් තියෙනවද නැද්ද දන්නේ නැහැ හෙට පාම් පිටි තියෙනවද දන්නේ නැහැ හෙට එළවලු වලට මොකද වෙන්නේ කියලා දන්නේ නැහැ පූරෝල්ට වෙන්නේ මොකද කියලා දන්නේ නැහැ. ඉතින් මේවා ගැන නම් කතා කරන්න මාතෘකාව බවට පත් වෙලා තිබෙන්නේ. ඒ කියන්නේ ඒ රටට අනාගතයක් නැහැ. මෙච්චර වේගයෙන් රටක් විනාශ කරන්න පුළුවන් කියලා අපිවත් දැනන් හිටියේ නැහැ. මේගොල්ලෝ ලෝක වාර්තාවක් තියන්නේ. ඕකේම අද අරුබුද්ද සරපස්ක ආන්වෝල්ට තියෙනවා. විදුලිය කැපුවත් වැරදි. ජලයේ නිෂ්පාදනය කරුවත් වැරදි. ගල් අඟුරු වලින් කරුවත් වැරදි. මොකෙන් කරුවත් වැරදීනේ මේ විපක්ෂයටයි. මේ ආන්වෝ කරලා තියෙන අපිට ඕන විදිහට කරන්න. හදන්න ගියාම හැම වෙලාවෙම තීරු ජනප්‍රිය වෙන්නේ නැහැ. මේගොල්ලන් කවදා රට ගොඩ නැගීම ජනතාවගේ ජීවන තත්ත්වය ඉහළ දැමීම ඒව ණයපත්‍රවල තිබිලා නැහැ. මේගොල්ලන්ගේ දේශපාලනයේ තියෙන්නේ ඒගොල්ලෝ හැදෙන්න ණය ගන්න සල්ලි වලින් ඒගොල්ලෝ වැඩි කොටසක් කාලා වරගම් කරලා ටිකක් දෙනවා ජනතාවට. කාබනික පොහොර දාන්න කියලා ගොවියා රැවට්ටුවා. නමුත් දැන් ඔය හාල් ගේන්නේ පාකිස්තානේ ඒවා චීනේ ඒවා මියන්මාර් ඒවා. ඒ හැම රටේම අක්කරේකට අපේ රටේ දානවා වගේ පස් ගුණයක් රසායනික පොහොර දානවා. ඩොලර් ගැටලුව ලංකාවේ අනිකුත් ආර්ථික ප්‍රශ්නවලට ගැටලුවක් නෙවෙයි. දැන් බොහෝ දෙනා කල්පනා කරන්නේ පහුගිය ජනවාරි 15 වෙනිදා රට කඩාගෙන යනවා කියලා. ඒ වගේම 18 වෙනිදා වෙනකොට ණය වාරිකයේ ඩොලර් මිලියන 500 කවන්න බෑ කියලා. ඔය කොහොම කරානම් බිලියන 6.9ක විදේශ ණය ප්‍රමාණය ගෙවා දැමීම සඳහා අපට සැලසුම් තිබෙනවා. අපේ රටේ රත්තරන් වගේ කහ මිලත් හරිම ඉහළයි. ආනානීය නවත්තලා කහ වගා කරන්න රජය තීරණය කරලා දැන් වසරකට වැඩි කාලයක් ගත වෙනවා. රට කහවලින් සම්පෝෂිත කරනවා කියුවට කහවල මිල එක්ක බලති තවම රට කහවලින් සම්පෝෂිත වූ බව පේන්නේ නැහැ. මේ අතර කාබනික පොහොර යොදා සිදු කළ සාර්ථක කුරහන් වගාවක අස්වැන්න නිලත්තේ අසාර්ථක වූ වී වගාවට වන්දි ඉල්ලා ගොවීන් උද්ඝෝෂණයක නිරත වුණා. අපේ රටේ කහ මිල රත්තරන් වලට වඩා ඉහළයි. රට කහ වලින් ස්වයංපෝෂිත කිරීම සඳහා රජය මගින් විවිධ වැඩසටහන්ද ක්‍රියාත්මක කර තිබෙනවා. කහ පිට රටින් ගෙන්වීම තහනම් කෙරුණේ 2021 වසරේ. දේශීයව වගා කළ කහ නිෂ්පාදනයේ මිලදී ගැනීම වෙනුවෙන් වූ වැඩසටහනක් පසුගියදා පැවැත්ුණා. එය අමාත්‍ය ජානක වක්කුඹුර මහතාගේ ප්‍රධානත්වයෙන් මේ රටට අවශ්‍ය කරන්නේ කහ කුඩු මෙට්‍රික් ටොන් 6500යි අමු කහ මෙට්‍රික් ටොන් 50000ක් විතර ප්‍රමාණයක් අපට ඇති. අපේ මුහුදු සීමාවෙන් හොරෙන් ගේන කහ නාවික හමුදාව එච්චර අල්ලද්දි බෝට්ටුව හරහා කොහොම හරි ගේනවා. මම ජනාධිපතිතුමාට යෝජනා කරන්න ඉන්නේ අඩුම ගානේ අහු වුණාම බෝට්ටුව රාජසංශ කරනවත් අපි වැඩ පිළිලක් හදන්න ඕනේ. එතකොට මේක අපිට නවත්ත ගන්න පුළුවන්. බලව කලාපේ ගොවීන්ද සිය කහ අස්වනු නෙලීම ආරම්භ කර තිබෙනවා. එහෙත් ගොවීන්ට කහ අස්වන්න අලෙවි කර ගැනීමේ පහසුකම් නැතිවීම හමුවේ පීඩාවට පත්ව තිබෙනවා. අක්කරේක පමණ කහ ප්‍රමාණයක් වගා කරලා තියෙනවා දැනට. අස්වනු නෙලීම නවත්තලා තියෙන්නේ මේ දවස්වල වෙළඳ පොළේ. වෙළඳ පොලක් නැහැ. ඒක විකුණ ගන්න ක්‍රමවේදයක් අපිට නැහැ. ඇඹිලි පිටිය ප්‍රදේශයට කහ අලෙවි කිරීමේ මධ්‍යස්ථානයක් හෝ ලැබලා දුන්නොත් ඉතා වැදගත්. මේ අතර වසවිසෙන්තොර ආහාර නිෂ්පාදන වැඩසටහන යටතේ කාබනික පොහොර යොදා සිදු කළ කුරහන් වගාවක අස්වනු නෙලීම ආරම්භ කර තිබෙනවා. වගාවෙන් සාර්ථක අස්වැන්නක් ලැබුණු බවයි ගොවීන් පවසන්නේ. මෙම අවස්ථාවට පාර්ලිමේන්තු මන්ත්‍රී අමරකීර්ති අතුකෝර මහතාද එක්ව සිටියා. මේ වගා සියලුම දේවල් මේ වගා කරලා තියෙන්නේ ඇත්තටම මේ කාබනික පොහොර වලින් කිසිම රසායනික පොහොරක් දාලා යොදලා නැහැ. සාරවත් අස්වැන්නක් ලැබිලා තියෙනවා. ලොකෝම ප්‍රශ්නකට මුහුණ පාලා තියෙන ජලය. අපි මේ අයව ශක්තිමත් කරන රජයක් විදිහට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමාගේ වසවිසෙන්තොර වගාවක් බිහි කරනකොට මේ අතරගල්ලේ ග්‍රාමසේක වසමේ ජනතාව හොඳ ආදර්ශයක් රටට දීලා තියෙනවා. කාබනික පොහොර යොදා අසාර්ථක වූ තම වී වගාවට වන්දි ඉල්ලා මීගහ කිවුල ගොවීන් උද්ඝෝෂණයක් සංවිධානය කර තිබුණා.
පොහොර අර්බුදයක් සමග බැටකාලා වගා කරපු වී වගාවට අලින්ගෙන් කරදර සිද්ධ වෙලා මේ නිසා වීරගොඩ සුහදගම ප්‍රදේශයේ ගොවීන් පීඩාවට පත් වෙලා ඉතින් කොම්පෝස්ට් ගිනල්ලා වහලා ගහලා බොහොම මාරින් ඔය කුඹරක හදාගත්තේ ඔච්චරයි තියෙන්නේ ඕක දැන් කලා ගියොත් එහෙම ඉතින් මට ආයේ ජීවත් වෙන්න මාර්ගයක් ඇත්තෙම නැහැ මොන හරි විසඳුමක් දෙන්න අපි දැන් මේ අද ඊයක එකක් නෙවෙයි මේක බොහොර නෑ මේ සැරේ අපිට අපි කොහොමද මේව ජීවත් වෙන්නේ වගා කරන කන්නේ කොයිද වගා කරපුවම යන්නේ පැත්තෙන් වඳුරු හිලව් ගෙදර තියෙන සීනි බෝතලේ වත් තියාගෙන නෑ උණුසුම් අරගෙන යනවා ඒක ඕම අමාරුන් අපි ජීවත් වෙන්නේ ඒකවත් ජීවත් වෙන්න නෑ අපිට කණ්ඩ බොණ්ඩ වේලක් හොයාගන්න බැරුව ඉන්න මිසුන්ට රජයෙන් කිසිම සහනයක් කිසිම පිළිතුරක් නැති වෙලාවක මේකත් අලිය කාලා ගියාම සම්බුත්තේ ගම විශේෂ ආර්ථික මැදිස්ථානයේ එළවලු මිල අද ඉහළ ගොස් තිබෙනවා අධික මිල හේතුවෙන් ගැනුම් කරුවන්ගේ අඩුවක් පවතින බවයි වෙළඳුන් පවසන්නේ සාමාන්‍ය මිලක් අඩුවට තියෙනවා කියන තියෙන ඇවිල්ලා පිපිඤ්ඤා රුපියල් 50යි 60යි 65යි තොර වට්ටක රුපියල් 140යි 30යි එවැනි මිල වලට තමයි මේ ඇවිල්ලා එළවලු හිගයක් තියෙන්නේ ප්‍රමිතියට එළවලු නැහැ ඉතින් මිනිස්සු ගොවිතැන් දැන් ඉවර වෙලා තියෙන්නේ අය ගොවිතැන් කරන්න මිනිස්සු නැතු ඇති සමහර විට ඉතින් ඔහොම කියොත් එමේ එළවලු තවත් ඇවිල්ලා ඉදිරියට දිනෙන් දින ඉහළ යනවා මිසක පහළ වැටෙන්නේ නැහැ 250 80යි 120යි ඒ ගණන් වලට තමයි කිරන්න වෙන්නේ අද එළවලු නැහැ මාකට මිල ගන්නුත් ඉහළයි ගොවියෝ බඩු ගේන්නෙත් නැහැ ගොවියොන්ට නැහැ වගේ බඩු වෙනදා කිලෝ 500 600 අරගෙන යන්නේ දැන් කිලෝ 100ක් 200ක්වත් අරගෙන නැහැ මොරේලිය එළවලු කැරට් ලිස්ට් කොහොම ඉවරයි ආපුවා මිලයි ඉතින් කෑලි 10ක් 15ක් තමයි ඔව් අඩුවට මඤ්ඤක්ක තමයි කිලෝ එකක් 30යි 35යි දැන් රට වටා පුවත් කිහිපයක් කෙටියෙන් යංගක දවින कुंभर की मम बोलो आदिवासी नायक ऊर्वर्गे वन्निल एत्तंगे नेसेगिय भार्याव वन हीमेनिक माताव सिहि करमीन रचित गीते एलिदक्वा तिबेनवा ए दबान कोट बकिनिय गम्मानेदी नियंगिक देवेन कुंभर की मम लेसिन निर्माणय उ मेम गीतय आदिवासी नायक तुमनगे जीवन गमनट हीमेनिक माताव सेवनेल्लक मिन शक्तियक उ अयुरु अपूर्वट विदहा दक्वनवा කුරහන් මල් සේමනුබ ෂේහාන් සේමසිංහ කුසලාන විවෘත පාපැදි තරඟාවලිය අද අනුරාධපුර සල්ගාතු ක්‍රීඩාංගණයේ ඉදිරිපිටදී පැවැත්තුණා. ඒ රාජ්‍ය අමාත්‍ය ෂේහාන් සේමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් ක්‍රීඩා අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතාගේ උපදේශකත්වය අනුවයි මෙම තරඟාවලිය සංවිධානය කර තිබුණේ. කැබති ගොල්ලෑව ගලවැව ගම්මානයේ වගාපිමක් අසලදී විදුලි සැර වැදීමෙන් වනාලියකු මියගොස් තිබෙනවා. වගාව වෙනුවෙන් අනවසරයෙන් විදුලිය ලබා ගැනීමට යොදාගෙන තිබූ විදුලි කම්බියක ගැටීමෙන් මෙම වනාලියා මියගොස් ඇති බවයි මෙදවචී වනජීවී නිලධාරීන් පැවසුවේ. ප්‍රවෘත්ති විකාශය අවසන්. වැඩිදුර තොරතුරු සඳහා පිවිසෙන්න www.seatharnews.lk අපගේ වෙබ් අඩවිය වෙත. අපි නැවත ඔබ හමුවන්නේ පස්සුරු 6ට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.